මම ඉන්නේ තායිපේ වල ග්‍රෑන්ඩ් මේපල් හොටෙල් එක ඉස්සරහා. අද තියෙනවා තර්මල් ටෙක් TT පාටි එක 2024 පාටි එක. ලෝකේ වටේම ඩිස්ට්‍රිබියුටර්ස්ලා ඩීලර්ස්ලා අවිල් ඉන්නවා 250කට කිට්ටුව. යමු අපි හොටෙල් එක ඇතුළට. මේ හොටෙල් එක මොන වගේ ලස්සනද කියලා බලන ගමන් මේ පාටි එක මොකක්ද වෙන්නේ කියලා බලන්න. Yes. Right, okay, thank you. Sure. Yeah, we are preparing some steak outside so you can enjoy the steak and maybe take a photo. Okay. Thank you. මේනේ අපේ තාමල් ටෙක් වල CEO CEO එක තමයි කතා කරන්නේ. ඉතින් තාමල් ටෙක් පාටි එක ඔන්න ඔය විදිහට තමයි ඉවර වුණේ. අපිත් යන්න හදන්නේ. එහෙනම් හැමෝටම thank you.